Hi guys, welcome back to my channel. ඔන්න ඉතින් අදත් ගෙනල්ලා දෙනවා GTA San Andreas Sinhala gameplay video එකක්. අදත් අපි ඉතින් කරන්න යන්නේ වෙනදා වගේ මිෂන් එකක් ගන්න තමයි ඉතින්. ඉතින් guys මේක channel එකේ 14 වෙනි මිෂන් වීඩියෝ එක. ඉතින් guys ඔක්කොම subscribe කරලා පොඩි support එකක් දෙන්න හැමෝම. හරි ඉතින් පොඩි ආසාවක් තියෙන ඉක්මනට subscribers ලා 100 ගහන්න. ඉතින් ඒක නිසා හැමෝම මට support එකක් දෙන්න, like කරලා comment කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මගේ වීඩියෝස් ගැන share කරන්න. ඉතින් අපි වැඩි කතා නොකර ඉතින් යමු ඉතින් මිෂන් එක ගහන්න. ඉතින් මේක කීවෙනි මිෂන් එක නෙමෙයි ඉතින් කියන්න බැ ඉතින් අපිට ඒක. ඉතින් මිෂන් ගොඩක් තියෙනවා අපිට. මිෂන් හතරක් තියෙනවා. අපි මේ CV mission එකෙන් CV mission එක අපි පටන් ගමු ඉතින් ගහන්න. ඉතින් මේක යන් ඉතින්. එන්න දුර නෙමෙයි නේ මචං යන්න තියෙන්නේ. ඔය ටිකක් දුරයි. අවුලක් නෑ ඉතින් මොන දුරක් යන්න ඕන. මේ මූ ගාව සල්ලි තියෙනව නේ මචං හෙනට. අපරාධනේ සල්ලි ටික අපි ගමු ඒ ටික ගිහිල්ලා. What are you, blind? That's all you got? I'm gonna have an asthma attack. මෙන්න සල්ලි දොගා මෙන්න මේ වගේ ඩයල් ගාව තමයි සල්ලි තියෙන්නේ. මූව මරලා අපිට සල්ලි ගන්න පුළුවන්. එහෙනම් සල්ලි දොගක් තියෙන මූ ගාව. That bitch is such a pussy. මෙන්න සල්ලි දොගක් තමයි ඉතින් මූ ගාව තියෙන්නේ. මේ මූ මෙන්න මේ වගේ කිට් එකක් දාන් ඉන්න මිනිස්සු ගාව එන්න සල්ලි දොගක් තියෙනවා ඉතින්. අර වෙන ගෑන්ග්ස් එකකින් ආව කියහන්කෝ දැන් තියෙයිද දන්නේ නෑ. මේ මූ අපේ පස්සෙන් එන බං මල වදයක් තියෙනවා නේ. Ah, man. ඌ අස්සෙන් පොලිසියෙත් ඇවිල්ලා ගෝතයෝ වගේ හැප්පෙනවා. ඊට පස්සේ තරු පස්සු වෙනවා. චීට් කෝඩ් ගහන ඉතින් ඔන්න ඉතින් මම මොබයිල් එක ප්ලේ කරන්නේ ඔයගොල්ලෝ දන්නවනේ ඉතින්. මම ඉතින් GTA 5 videos ගේනවා ඉතින් ඔයගොල්ලන්ට. මම ඉතින් ඔච්චර කලින් GTA San Andreas ගේන්න එපා ඔයගොල්ලන්ට. ඔක්කොම ඉවර වුණාට පස්සේ තමයි ඉතින් මම GTA 5 ගේන්නේ ඔයගොල්ලන්ට. අපි guys mission ටික එක පිළිවෙලකට ගහන යමු. මං කලින් වීඩියෝ එකේ ස්මෝක් අයි මිෂන් එක ගෙනාවා. කලින් වීඩියෝ එකේ රයිඩ් අයි එක කලින් වීඩියෝ එකේ රයිඩ් අයි මිෂන් එක ගෙනාවා. දැන් මේ CV mission එක මං නම් දන්නේ නෑ මොකද කරන්න තියෙන්නේ කියලා. කොහොමත් ඉතින් අන්තිමට ස්මෝක් අයි රයිඩ් අයි අපි දෙන්න සූට් අය CJ එකට කෙලවනවනේ ඉතින් ඒක නම් Where you going? ඒක නම් බලු වැඩේ ඉතින් කරන් දෙයක් නෑ මචං. ඉතින් තමයි ඉතින් යන්න ඕනේ මිෂන් එකට. ලෝ රයිඩර් කාර් එකක් ඕන කියලා කියනවා මම නම් මතක වුණා ඒක. මිෂන් එක මං දන්නේ නෑනේ මේ තියෙන්නේ. ලෝ රයිඩර් කියන්නේ මේ වගේ දිග කාස් වලට. මං මේ වගේ එකක් තමයි අර වීඩියෝ එකෙන් මොඩිෆයි කරේ. ඔයගොල්ලෝ බලන්න. මේවට තමයි ලෝ රයිඩර් කාස් කියන්නේ දිග කාර් එකට. මෙන්න මේ වගේ එකක් ඕන කියනවා. ඉතින් මේක යන්. ඊට පස්සේ ඉතින් මේ මොකද වන්නේ? Hey, CJ, you made CJ it. එක අක්කා ඉන්නවා ඉතින් ඔය. Hey, Carl. Hey, baby. Nice ride, man. That's no carrucha. You sure you want to risk that, baby? Yeah, I'm sure. How much they talking about? It's our cash or your pink slip in the pot. Con zafo ese. Then you pull up and race. The first past the post wins. Con chota sin chota. Okay, for sure. I'm down. Hey, watch out, CJ. මම මේ භාෂාව නම් දන්නේ නෑ. දැන් නම් ඉතින් ඉංග්‍රීසි තමයි කතා කරන්නේ. Eh? කලින් අර මොකද්ද වචනයෙන් කිව්වනේ. Follow me to the race, dude. Race එකක් යන්න තමයි අපිට තියෙන්නේ. CJ අක්කාගේ බොයිෆ්‍රෙන්ඩ් ඉතින් අපිට කිව්වා රේස් එකක් එන්න කියලා. Hey, keep up, Holmes. මුව Not follow far කරන්න. now, eh? මුව ෆලෝ කරන්න කියලා කිව්වා. මෙන්න එතනින් තමයි අපි පටන් ගන්නෙ රේස් එක. My grandma says I'm a Come on, Carl, follow us. මේ CJ එක ඉතින් මොන රේස්ද මචං? ඉතින් නම් ඉතින් ඉඩ තියෙන තැන ඉතින් මූ රේස් පටන් ගන්න නෑ මචං. ඒකයි අම්මට සිරි කෙලවනවා කියහන්කෝ. කියලා කටගත්ත විතරයි රේස් ඉතින් නතින් ඉතින් කොහොම වෙයිද දන්නේ නෑ අන්තිමට. මේ වාහනත් එනවනේ එතකොට රේස් එකක් තියන්න අමාරුයි. රේස් එක යන්න.. නැත්තම් ඉතින් තියෙන්නේ මේ මගේ මොඩිෆයි කරපු කාර් එක නම් තිබ්බනා ඉතින් අතින් ඉතින් රේස් නයිට්‍රෝත් තියෙන. එතකොට ඒව දාගෙන යන්න පුළුවන් ඉතින්. ඒව ගන්න බෑනේ. එතකොට ඒක හදිස්සි හරි මේ වුණොත් කියලා ඒක ගෙනාවේ නැත්තේ. කෙලෙවිත් දන්නේ නෑ. ඒ තව වැඩි දුර නම් නෑ ඉතින්. ඉතින් ටක් ගාලා යන්. මේ මූ තමයි හැම රේස් එකම ඉන්නවනේ අමාරු කාරයෝ. අම්මා මේක තමයි අන්තිම කෑල්ල. කෙලවෙනවා කෙලවෙනවා. හරි හරි යන්න පුළුවන් යන්න පුළුවන් යන්න පුළුවන් යන්න පුළුවන්. හරි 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 ඉතින් දන්නවනේ ඉතින් CJ එකේ රේසින් ගැන. CJ එක්ක මොන රේස්ද බං? කෙලින් ෆස්ට් ප්ලේස් ඉතින් හැම එකම එනවා දැන්. කරු රේස් එක කතා කරපු එක අන්තිමට එනවා මචං නේ.